අපි අතිගරු ජනාධිපතිතුමාට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා රජය මගින් අදහස් කරලා තියෙන සහන මල්ලට මේ මැණික් ව්‍යාපාරිකයන් හා කර්මාන්තයනුත් ඇතුල් කරගන්න කියලා. ඒ නිසා අපි දැන් පුළුවන් තරම් తిరిగන්නෝ නම් වෙළඳුන්න විදේශ කරා යන්න වෙළඳපොළ හොයාගෙන. වෙළඳපොළ අපකරා පැමිණින්නේ නැත්නම් අපි වෙළඳපොළ කරා උණු යැවිය යුතුයි. ඒ නිසා ඒ සම්බන්ධයෙන් අපි රජයේ සමග කටයුතු කරලා උන්ට යම් යම් සහන ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා.